තෙරුවන් සරණයි සිල් දෙනාටම. අද කොරියාවට ආපු දවසෙම මට හිතුණා කඳු උඩින් පේන මේ මට පිටිපස්සෙන් පේන අවර පෙති තුන තියෙන සුළං විදුලි බලාගාරයේ ළඟ තියෙනවා නම් මට ගොඩක් සතුටුයි කියලා මම ආසාවෙන් හිටියේ. අද මේ අවස්ථාව මට උදා කරලා දුන්න අපේ මහින්ද හාමුදුරුව. ඉතින් මට මේකෙන් දෙයක් ගන්න දෙයක් තියෙනවා, කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි ලංකාවේ අපි මේ බලශක්තිය නිෂ්පාදනය කරන්න අපේ පරිසර පද්ධතිය කොච්චර විනාශ කරනවද කියලා. ඉතින් මේ සුළං අපේ ලංකාව වටේම සුළං ප්‍රභවයක් තියෙනවා. සුළං අපට ගන්න පුළුවන් ඒවා හදලා අපි ගල් අඟුරු වලට, ඒ වගේම ඉන්ධන වලට, ඩීසල් වලට යවන ගෑස් වලට යන මුදල් ඉතුරු කරගන්න පුළුවන් කියලායි මට හිතෙන්නේ. ඒත් එක්කම ඒක වෙනම කතාවක්. හැබැයි මේ අය මේ පරිසරය ආරක්ෂා කරන විදිහ දැක්කහම ඒක අපට හරිම සතුටු හිතෙන දෙයක්. ලස්සන කැලෑව, ඒ කැලෑව හරි පිරිසිදුව පිළිවෙලට තියාගෙන ඉන්න. අපේ පැත්තේ උදාහරණයක් හැටියට අපි හෝටල් තැන්නට ගියත්, ඒ වගේ මයංගන පාරේ ගියත්, හුන්නස්ගිරිය පැත්තට ගියත්, මේ වගේ තැන්වල ගියපුවාම මේවා කොච්චර හැඩි කරලා තියෙනවද, ඒ වගේම විනාශ කරලා තියෙනවද කියලා අපට බලා ගන්න පුළුවන්. හැබැයි කොරියානු ජනතාව මේ පරිසර පද්ධතිය ආරක්ෂා කරන්න පුදුමාකාර බැඳීමක් ඉන්නවා කියලායි මට නම් දැනෙන්නේ. මම කොච්චර දුරට හරිද කියලා මම දන්නේ නැහැ. මොකද හේතුව මේ පාලන පද්ධතිය මම හරියට දන්නේ නැහැ. හැබැයි මම හිතනවා මිනිස්සුන්ගේ ආකල්පෙම වෙනසක් තියෙනවා මෙහි. මේ අය මේවා ආරක්ෂා කරනවා, මේවා පරිස්සම් කරනවා. දැක් ඒ වගේම තමයි රජයක් ලොකු නීති රීති දාලා ඇති මේවා පරිස්සම් කරන්න. අනිත් එක මේ වගේ සංචාරක පාරාදීසයක් වුණාම දැන් අපි පන්සලකට ගිහින් ආවා. මේ ලංකාව වගේ බුදු පිළිමයක් තියෙන බොහොම පෞරාණික ස්ථානය සොක්කුරාන් කියලා. ඉතින් ඒකේ කැලෑව මැද්දේ ලස්සනට තියෙන්නේ. හැබැයි අපේ පළාතේ වගේ අඹ විකුණන වෙළෙන්දෝ, අයිස්ක්‍රීම් වෙළෙන්දෝ, ඒ වගේම බීම වෙළෙන්දෝ, ඒ වගේ අය එතන නැහැ. ඒවා හරි පිළිවෙලට තියෙනවා. ඒකට ඉන්නකොට පොඩි අපිරිසිදුවක් ඇති වෙලා දෙන අපි දැකලා දෙනවා. අපි අනුරාධපුර පොළොන්නරුව පැත්තට ගියාම නිදහසේ සංචාරකයෙකුට සංචාරය කරන අවස්ථාවක් නැහැ. මොකද හේතුව වෙළෙන්දෝ කාක්කු වගේ එන්නේ. ඉතින් ඒක මම දන්නේ නැහැ මිනිසුන්ගේ ආකල්පෙම වෙනසක් ඇති වෙන්න ඕනි කියලායි මේ වගේ රටවල් වලට ආවට පස්සේ අපිට දැනෙන්නේ. නිසා තවත් සාකච්ඡාවකින් ඔයාලත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තුයි. මම සමුගන්නවා. හැමදෙනාටම තෙරුවන් සරණයි.